Hello friends, welcome back to another gameplay video. ඉතින් ඔන්න අදත් අරන් තියෙනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. හරි එහෙනම් වැඩි කතා ඕනේ නෑ, අපි යමු වීඩියෝ එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න වෙනදා වගේම ගෙනාවා තවත් සුපිරිම සුපිරි ගේම් ප්ලේ වීඩියෝ එකක්. කිව්වට අද මේ ගෙනලා තියෙන මචං ගේම් ප්ලේ වීඩියෝ නෙමෙයි, මගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක්. ඉතින් ඇකවුන්ට් රිවිව් එකක් තමයි ෆ්‍රෙන්ඩ්ස් අද ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට තව මං මතක් කරන්න දේවල් දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකත් මං වීඩියෝ එකේ අන්තිමේට වගේ කියන්නම්. ඒ හින්දා අනිවාර්යයෙන් වීඩියෝ අන්තිම වෙනකොට බලන්න. ඔයාලට ගිෆ්ට් එකක් දිනා ගන්න සහ ID review ගන්නත් පුළුවන් මේ වීඩියෝ අන්තිම වෙනකන් බැලුවොත්. හරිද? හරි ඉතින් මං ඔයාලට පොඩි හින්ට් එකක් දෙන්නම්කෝ අන්තිමේට කියන්නම් මොකද කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න යනවා සහ තුන් දෙනාට ID review එහෙමත් දෙනවා. ඉතින් වීඩියෝ අන්තිම වෙනකන් බලන්න. එතකොට ඔයාලට ID review එකයි ගිෆ්ට් එකයි ගන්න පුළුවන්. ඉතින් එක්කෙනෙක්ට ගිෆ්ට් එකයි තුන් දෙනාට ID review එකයි. ඉතින් එහෙම තමයි සීන් එක යන්නේ මචං. හරි. මුලින්ම මචං මගේ ප්‍රොෆයිල් එකෙන් පටන් ගන්නම්කෝ. ප්‍රොෆයිල් එකට ගියොත් බං නම තියෙන SLR Felix කියලා ID එකක් පේනවා ඉතින් ඔයාලට. ලයික් තියෙන 339ක්. ඊට පස්සේ බූයා පාස් දෙකක් දාලා තියෙන්නේ. මොකද මේ වුනේ? හරි. මෙන්න මේ විදිහට තමයි මචං මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේක මෙන්න මෙතනින් බං තියාගන්න ඕන. හරිද? හරි බං එතන බාලා ඉවර වුණාට පස්සේ මචං අපි ආවා වොලට් වලට. ඒවා වොලට් එකේ බං මෙන්න මේ බණ්ඩල් ටික තියෙනවා. ඉතින් ලොකු දෙයක් නෑ. බණ්ඩල් 14යි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මචං හෙයා. හරිද? හෙයා මේ කොණ්ඩ තියෙනවා මචං මෙන්න මේ ටික. හරි. ඊට පස්සේ මෙන්න මේකේ තියෙනවා මචං මෙන්න මේ මාස්ක් ටික එහෙම. ලොකු දෙයක් නෑ බං. හරි ඉතින් මේ පේනවනේ 12 මේකේ හතරක් තියෙනවා. ඔය ටික තමයි තියෙන්නේ. ලොකු දෙයක් නෑ බං. ඊට පස්සේ මචං මේ ටී-ෂර්ට් වල නම් තියෙනවා 27ක්. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ මචං. කලිසම් වලත් මෙන්න මේ ටික තියෙනවා. සපත්තු මෙන්න මේ ටික තියෙනවා. බාට් එකක් තියෙනවා. මේ බාට් එක නෑ වැඩක් නෑ. අර මේ FF token වලට ගත්තේ. මේ චේන්ජ් කරලා. ඊට පස්සේ ඉමෝට් වලට ගියාම ඉමෝට් තියෙනවා බං. මෙන්න මේක අර හෙරොයික් ගැහුවට හම්බුණු දෙක තියෙනවා. ඊට පස්සේ මේක තියෙනවා. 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 හරිද? ඉතින් ඉමෝට් 11යි තියෙන්නේ. ඊට පස්සේ මචං මෙන්න මෙතන ෆයිනල් ෂොට් එකක් තියෙනවා. ඉතින් මේක තමයි අලුතෙන් බබු ෆයිනල් ෂොට් එක ගත්තා මචං ගැම්මට. ඊට පස්සේ මචං ආයෙ මොනවද බලන්න තියෙන්නේ? මෙන්න මෙතන බං. ඉතින් මචං රැම්පේජ් හයිපර් බුක් එක දාලා තියෙන්නේ මචං. ඒකත් දැන් ලෙවල් 3 තියෙන්නේ. ඉතින් මේකෙන් මේ ලෙවල් 3 හම්බෙන්නේ මෙන්න මේක. ලෙවල් 3 එකට. ඉතින් ලෙවල් 3 ඉන්නේ. බැක්පැක් ටික තියෙනවා මචං මෙන්න මේ ටික. මේක හම්බුනේ මොකෙන්ද කියලා හරියට මතක නෑ. මොකක් හරි ෆේවරිට් වීල් ඉවෙන්ට් එකකින් හම්බුනේ. ඉතින් ඔය ටික තියෙනවා. මෙතනත් ඉතින් මෙන්න මේ ඌ ටික තියෙනවා. ඊට පස්සේ මොනවද බං මේ පැරෂුට් වල මෙන්න මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. ඔය බොට් එක ටිකක් බං ඔතන නම් තියෙන්නේ. හරිද? ලොකු ඒවා ටිකක් නෑ. ඊට පස්සේ මචං ස්කයි ඩ්‍රයිව් එකක් තියෙනවා. මෙන්න මේ ස්කයි ඩ්‍රයිව් එක තියෙනවා. ඉතින් ඒ ස්කයි ඩ්‍රයිව් එකට පස්සේ මෙන්න මේ ස්කේට් බෝඩ් ටික තියෙනවා. මේක නෑ වැඩක් නෑ. ඊට පස්සේ මචං වෙහිකල් වල මෙන්න මේ බයික් එකට මෙන්න මේ දෙක තියෙනවා. මේකට මේක තියෙනවා. මේකට මේකයි මේකයි තියෙනවා. මේකට තියෙනවා මේකයි මේකයි. මෙතනට මේකයි මේකයි මේකයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ගොඩක්ම තියෙන්නේ ෆ්‍රී දුන්නේ ඔබ තමා. මේක තියෙනවා. ප්‍රොෆයිල් එකේ නම් බලන්න දෙයක් නෑනේ. ඔතස්. හරි බං ඉතින් එතන වැඩිය බලන්න දෙයක් නෑ. අපි ඊට පස්සේ වෙපන් වලට යන්. ඉතින් මචං ආමරි එකට ගියාට පස්සේ ගැලරි නෑ නන්නේ ඒක වැඩ. ගැලරි එකේ මචං මෙන්න මේක තියෙනවා රැම්පේජ් හයිප් බුක් එකේ ලෙවල් 2 එකෙන් හම්බෙන එක. ඊට පස්සේ මෙන්න මේ බෝල් එක තියෙනවා. මෙන්න මේ ගන් එක තියෙනවා මචං. මේ පැරෆල් එකේ මේ ලක් රෝයල් එකේ මේ දවස් ටිකේ දුන්න එක තාම තියෙන මේක. ඊට පස්සේ මෙන්න මේ බෝම්බේ තියෙනවා. ආයෙ මොනවද බං? මේ ප්‍රයිම් 3 වෝල් එක තියෙනවා, මේක තියෙනවා. ඉතින් ඔය ලොකු දෙයක් නෑ හරිද ඇකවුන්ට් එකේ. ඉතින් මේ හෙන කාලයකට කලින් මචං ඇකවුන්ට් රිවිව් එකක් ගේන්න කියලා පොරක් දාලා තිබ්බා. ඉතින් මේ ඒ දවස් ටිකේ මචං ඇකවුන්ට් එකේ බොට් ඇකවුන්ට් එකක් තිබ්බේ. ඒ තමයි මචං ඇකවුන්ට් රිවිව් එකක් ගෙනාවේ නැති. ඉතින් මේ දාන්න වීඩියෝ එකකුත් තිබ්බේ නැති එකේ. මේ ඔය වීඩියෝ එක සෙට් වුණාට පස්සේ තමයි ඉතින් මං ඇකවුන්ට් රිවිව් එක දැම්මේ.. ඊට පස්සේ මචං ෆිස්ට් නම් නෑ බං, ග්‍රැනේඩ් වල වෝල් තියෙනවා මචං 6ක්. මෙන්න මේ වෝල් 6 තියෙනවා. මේකට නෑ, මෙන්න මෙතන තියෙනවා මචං මෙන්න මෙව්ව සෙට් එක. ඉතින් මචං ඔය ටික තමයි බං ඇකවුන්ට් එකේ තියෙන්නේ. හරිද? මොනවා හරි පෙන්නන්න බැරි වුණ දෙයක් තියෙනවා නම් කියලා බං, මං මේ ඔයාලට මේ පෙන්නන්නම් ඒක. පෙන්නන්න බැරි වුණ එකක් තිබ්බනම්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ ඔන්න හරි. දැන් මං බං අර අන්තිමේට කියන්නම් කිව්වේ කියන්න. හරිද? ඒ මචං මේක වීඩියෝ එකේ අන්තිමනේ. අන්න ඒක හින්දා අන්තිමේට කියන්නම් කිව්වේ කියන්නම්. ඉතින් මචං පළවෙනි එක. මෙන්න මචං මං හැදුවා ගැම්මට මචං ගිල්ඩ් එකක්. ඉතින් ඒක නම් ලෙවල් දෙකේ හරිද? වැඩි ප්ලේ කරලා නෑ. ඉතින් වැඩි මෙම්බර්ස්ලත් නෑ, පේනවනේ 5 දෙනා ඉන්නේ. ඒකෙත් වැඩියෙන්ම රෂ් කරන්නේ මම. අනිත් කට්ටිය මචං මේ දවස් ටිකේ වැඩි ගහන්නේ නෑ හරිද? මේ SLR Nova හරිද? ඌ මේ මූ බං අර වැඩි ගහන්න නැත්තේ බං. මූට මේ දවස් ටිකේ පොඩ්ඩක් ෆෝන් එක ගන්න බැරි සීන් එකක් තියෙනවා. අන්න ඒක හින්දා ඉතින් මෙයාත් MRX සත්සිදු. එයා නම් ඇයි ප්ලේ කරන්න කියලා දන්නේ නෑ බං. හරිද? කොහොම හරි මෙතන ඉන්න ඔක්කොලම දන්නවා මෙන්න මූ විතරයි බං අලුතෙන් එන්න කෙට්ටිය ඉන්නේ. එයාත් ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉඳලා තමයි මං ගත්තේ. ඉතින් මෙන්න මේ සෙට් එකේ ඉන්නවා මචං. ඉතින් ගිල්ඩ් එකට එන අය එන්න මෙන්න තියෙනවා මචං ID එක. ID එක ඔන්න මං කොපි කරලා දාලා තියෙනවා මචං පින් කමෙන්ට් එක හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ඔයාලට දෙකෙන් එක ගන්න පුළුවන් වෙයි. මට බොහෝ දුර හරි මං ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එකේ දෙකම දාලා තියන්නම්කෝ. එතකොට ලේසිනේ. බොහෝ දුරට ෆ්‍රෙන්ඩ්ස් මං පින් කමෙන්ට් එක දාලා නැති වෙයි. ඉතින් ඔයාලට මේ විදිහට මෙතනින් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් මං කියන්න කියපු දෙවෙනි එක. හරිද? ඉතින් මචං දෙවෙනි එක තමා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලමු උඹලට පට්ට ආදරේ. හරිද? හදවතේ ඉන්නේ. ඉතින් මචං ඒ වීඩියෝ අන්තිම වෙනකම් බලපු හින්දා උඹලට මං දෙනවා පොඩි ගිෆ්ට් එකක්. හරිද? ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. හරිද? කමෙන්ට් එක දාලා වැඩිම ලයික් ගන්න 3 දෙනාට ID review එකක් දෙනවා. ඒ වගේම වැඩිම ලයික් ගත්තු පළවෙනියට ID review එකත් එක්ක තව වීක්ලි ලයිට් මෙම්බර්ෂිප් එකකුත් මගෙන් ගන්න පුළුවන්. ඉතින් බං ලොකු ලොකු තෑගි නම් දෙන්න බෑ. මොකද මේ රාෂ්ට්‍රේ පොඩ්ඩක් මණ්ඩලයේ කචල් පේනවා ඇති ඩොලර් මිල ඉහළ ගිහිල්ලා රුපියල් පහත බැහැලා කෙළ වෙලාම ගිහිල්ලා තියෙන්නේ. මේ මටත් අර මේ මොකද්ද මෙන්න මේ ඇනිමේෂන් එක ගන්න ඕන මචං. ඒක ගන්නවත් මේ ඩයමන්ඩ් දාගන්න සල්ලි නැතුව ඉන්නේ. ඒ තරම් මණ්ඩලය කචල් වෙලා තියෙන්නේ. ඉතින් කමක් නෑ, උඹලට මං දාලා දෙනවා වීක්ලි ලයිට් එකක් කොහොම හරි දාලා දෙන්න. හරිද? වීක්ලි ලයිට් එකක් දාලා දෙනවා. හරිද? ලොකු දෙයක් නම් බෑ. ඉතින් ඉස්සරහට බලමු ලොකු ලොකු ගිෆ්ට් දෙන්න. එහෙනම් ඉතින් කමෙන්ට් දාපල්ලා, ෂෙයා කරන්න, ඔයාලගේ වීඩියෝ එකට කමෙන්ට් එකට ලයික් දාන්න කියලා කට්ටිය ෂෙයා කරන්න. ඔය තියෙන හැම ඇකවුන්ට් එකකින්ම ඇවිල්ලා මේ ඒකට ලයික් දාන්න ඕන මගුලක් කරගන්න. හරිද? ඉතින් මට ඒව දාලා නෑ, කොහොම හරි ලයික් ගත්තොත් එimhe එච්චරයි. ඉතින් මේ පොඩ්ඩක් සාධාරණ වෙන්න. හරිද? හොර වැඩ කරලා අනම් මනම් කරන්න එපා. වීඩියෝ එක හැමතැනම ෂෙයා කරන්න. ඒකල කියන්න ඔයාලා කමෙන්ට් එක තියෙනවා, ඒක ලයික් කරන්න. එතකොට ඉතින් ඒ කට්ටියත් බලලා ඒගොල්ලන්ටත් ඕනනම් ලයික් එකක් දායිනේ. ඒ වගේම ඒගොල්ලොත් ඕනනම් කමෙන්ට් එකක් දායි, ඒගොල්ලන්ටත් ගිෆ්ට් ඕන. හරි. ඉතින් ඕන අය කමෙන්ට් එකක් දාන්න ගොඩ යන තුන් දෙනාට දෙනවා වීක්ලි ලයිට් එකක් පළවෙනියට, අනිත් තුන් දෙනා එයාටත් එක්ක තව දෙන්නෙක්ට දෙනවා ID review එකක්. ඉතින් subscribe කරලා තියාගන්න ID review එක එනවද කියලා බලන්න ඔයාටත්. හරි නේද? ඔය තමයි අද කියන්න තිබ්බේ. ඉතින් ඉස්සරහට දිගටම මං ID review ගේන්න හිතාගෙන ඉන්නවා. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. මම යන්නම් ඉතින් අදට බං. හරි නේද? ඉතින් මචං මේ ඔය ටික තමයි මං කියන්න ඕනුනේ. ඉතින් ඉස්සරහට මණ්ඩලේ හරි ගියොත් එහෙම හරිද? ඒ කියන්නේ මචං ඉස්සරහට ඩොලර් මිල පහත බැහැලා රුපියල් ඉහළ ගියොත් එහෙම හරි, එහෙම වෙන්නේ නෑනේ කොහොමත්. කමක් නෑ. එහෙම වුණොත් එහෙම මචං මං බලලා වීක්ලි මෙම්බර්ෂිප් එකට වගේ පොඩ්ඩක් උඩට යන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් එහෙම පුළුවන් වුණොත් එහෙම ගේමක් ගහලා දෙන්නම් මචං උඹලට. හරිද? කිසි අවුලක් නෑ. හරි එහෙනම් ඔය ටික තමයි කියන්න ඕනුනේ. හරි නම් වැඩි හරි නෑ. ඔය ටික තමයි කියන්න ඕනුනේ. හරිද? ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාපන් කමෙන්ට් දාලා ෂෙයා කරපන් හතර වටේට ලයික් එකක් දාන්න කියලා. ඉතින් ඔය ටික තමයි කියන්න ඕනුනේ. හරි නම් වෙන කියන්න දෙයක් නෑ. මං යනවා සබ්ස්ක්‍රයිබ් කරපන්, ෂෙයා කරපන්, ලයික් කරපන්, කමෙන්ට් කරපන්, කරන් හැම දෙයක්ම කරන්. ඉතින් අදට යනවා. බයි බයි. Tell me pretty lies, look me in the face. Tell me that you love me.